හායි එන්නකෝ අද බටර් කේක්ස් ටිකක් මාත් එක්ක පැක් කරන්න. ඔන්න මුලින්ම මං ඔයාලට පෙන්නුවේ කේක් එකේ හයිට් එක. මේක කිලෝ එකේ කේක්ස් තුනක් තමයි මෙතන තියෙන්නේ. ඔයාලා දැක්කා වගේ මේ එක කේක් එකක් අඟල් 2ක් උසයි. මේ ඕඩර් එක ගැන කිව්වොත් ප්‍රෙග්නන්ට් අම්මලට දෙන දානයකට දෙන්න තමයි මේ කේක්ස් ටික මට කියලා ඒ කස්ටමර් ඕඩර් කරගත්තේ. සාමාන්‍යයෙන් මේ එක කේක් එකකින් කේක් කෑලි 16ත් 20ත් අතර වගේ ප්‍රමාණයක් කපා ගන්න පුළුවන් ලොකු කේක් කෑලි වලින්. ඒ වගේම ගොඩක් අය අහලා තිබුණා මේක අයිලන්ඩ් වයිඩ් ඩෙලිවර් කරනවද කියලා. ඔව්, මේ විදියට හදලා කේක්ස් අයිලන්ඩ් වයිඩ් ඩෙලිවර් කරන්න පුළුවන්. බටර් කේක් විතරක් නෙමෙයි, chocolate cake, vanilla cake, ribbon cake, marble cake ඕනම කේක් එකක් මේ විදියට අපිට අයිලන්ඩ් වයිඩ් ඩෙලිවර් කරන්න පුළුවන්. පැක් කරන ගමන්ම මට හිතුණා ඔයාලට මට මේකේ වෙයිට් එකත් පොඩ්ඩක් පෙන්නුවා නම් හොඳයි කියලා. ඉතින් මේ තියෙන්නේ කිලෝ තුනේම වෙයිට් එක ඔයාලට පේනවා තුනක් කිව්වට තුනයි ග්‍රෑම් පන්සීයකටත් වැඩියෙන් මේ තුනේම තියෙනවා. එකක කිලෝ එකකටත් වැඩිපුර කේක් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් කඩවල් වල තියෙන කේක් වගේ නෙමෙයි, ඇත්තටම බොහොම පිරිසිදුවට පිළිවෙලට හදලා තමයි අපි මේවා ඔයාලට එවන්නේ. මේ විදියට නෙමෙයි අපි අයිලන්ඩ් වයිඩ් ඩෙලිවර් කරද්දි බොක්සස් වල දාලා තමයි කේක්ස් එවන්නේ. එතකොට ඩැමේජ් වෙන්නේ නැතුව ඔයාලට බොහොම ලස්සනට පරිස්සමට කේක්ස් ටික ගන්න පුළුවන්. ඉතින් ඔයා ලෝකෙ කොහේ හිටියත් මේ වගේ කේක්ස් අයිලන්ඩ් වයිඩ් ලංකාව ඇතුළත ඩෙලිවර් කරගන්න ඕන නම් අපිට කතා කරන්න. 078 653 608 තමයි අපේ නම්බර් එක.